හරි දැන් මේ වීඩියෝ එකෙන් මම කරන්න හදන්නේ ප්‍රොෆයිල් කොම්පොනන්ට් එක හදන එක. අපි profile.js ෆයිල් එකට යමු. හරි. RCC ගහන්න. හරි. එතකොට import react එක හරි. මෙතන තව දැන් අපි ප්‍රොෆයිල් එක මම කිව්වා හැමතිස්සෙම session එකත් එක්ක contact එකක් තියෙනවා. එතකොට අපිට මේ JWT කියලා අපි හදපු web token එක අපි decode කරන්න ඕන වෙනවා. එතකොට අපි import කරගන්නවා JWT decode from JWT decode. හරි. මෙතන render methods වලට එන්න කලින් logic ටික ලියාගෙන ඉමු. හරි. මුලින්ම construct එක ඊට පස්සේ super හරි. ඊට පස්සේ states ටික first name last name email දාමු. මම profile එකේ display වෙන්න ඒ data තුන තෝරගන්නවා. එතකොට අපි දැන් දාපු ඒ data වලින් ඒ තුන තමයි display කරන්න පුළුවන්. හරි. එතකොට this.state first name එක initialize කරගන්නවා එහෙම හරි එතකොට last name එක ඒ වගේම ඊට පස්සේ email එක email හරි ඊට පස්සේ අපිට user token එකත් එක්ක ඒ කියන්නේ local storage session එක deal කරන්න component did mount එක use කරන්න වෙනවා. ඒතර component did mount const token එක equals local storage එක call කරලා dot user token හරි ඊට පස්සේ decoded line එක JWT decode අපි අතර හදපු token එක pass කරනවා. හරි. ඊට පස්සේ this dot set state දැන් first name එක set කරන්න ඕනේ මේ decoded එකෙන් එන first name එකට. හරි. ඒ වගේම last name එක set කරන්න ඕනේ decoded dot last name email එක decoded dot email හරි ඊට පස්සේ ඒ ටික හරි දැන් render method එකට යමු render method එකේ div class name container I class name button empty half it was a div class name call sm8 max auto header එකක් ගමු text center profile හරි ඊපස්සේ div එක close කරන්න හරි දැන් අපි මෙතන table type විදිහේ view එකක් දෙමු එතකොට table එක ගමු මේ විදිහට table class name table column md6 හරි ඊට පස්සේ h1 වලට වඩා අඩු heading එකක් ගමු t body table row table data දාමු first name හරි ඊට පස්සේ table data එක දාමු first name එක ඊට පස්සේ first name එක display වෙන්න ඕනේ ඒක display වෙද්දි වෙන්නේ this.state එක ඒකේ first name එක හරි දැන් මේ විදිහටම 1 2 3ක් හරි first name ඒ වගේම last name මෙතන email එක
තර this.state.email tr එක වැහුවා tbody එක වැහුවා h2 එක වැහුවා තව තියෙන්නේ එතකොට ටේබල් එක වහන්න ඊට පස්සේ div එකක් තව ඕනේ හරි ඊට පස්සේ export default profile හරි අපේ ප්‍රොෆයිල් එකත් හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු